අපි උදේ ඉඳලා රෑ වෙනකන් ගෑස් පෝලිං වල ඉන්න කට්ටිය පෙන්නනකොට මං අහනවා ඒක රටේ මිනිස්සුන්ටද පෙන්නන්න ඕන. ඔය ගෑස් පෝලිං පෙන්නනට වඩා නරකද වෙන විකල්ප බලශක්තීන් පාවිච්චි කරගෙන මේ වෙලාවේ ව්‍යාපාර කරන මිනිස්සුත් එක්ක ජනමාධ්‍ය වලින් පෙන්නුවම. මං සියලු ජනමාධ්‍ය වලට කියනවා ගෑස් පෝලිං පෙන්නන එක නතර කරලා මිත්‍රයා වෙන විකල්ප බලශක්තීන් පාවිච්චි කරලා මේ වෙලාවේ මිනිස්සු වැඩ කරන ටික පෙන්නන්න පටන් ගන්න. ඔයාලා උදේ ඉඳලා රෑ වෙනකම් පෙන්නන උද්ඝෝෂණ කරන අපිට පෝර දියව් කියලා කෑ ගහන මිනිස්සු. ඊළඟට ඈත හද්ද පිටිසර ඉන්න මගේ අහිංසක ගොවි තාත්තත් අර can එක උස්සගෙන ඇවිල්ලා පොළවේ ගහලා පෙන්නනකොට මිනිස්සු ආසයි මාධ්‍ය වලින් තමන්ගේ මූණ පෙන්නන්න. පොරවල් වෙන්න. ඔයාලා ඕක නතර කරලා පෙන්නන්නකෝ මේ වෙලාවේ වෙනත් දේශීය ක්‍රම පාවිච්චි කරලා වගා කරගෙන අඩු ගානේ තමුන්ගේ පවුල රැක ගන්න වැඩ කරන ධෛර්යවන්ත මිනිස්සු උදේ ඉඳලා රෑ වෙනකම් පෙන්නන්නකෝ. ඒතර මේ මුළු රට වෙනස් වෙනවා. ඔබ උදේ ඉඳලා රෑ වෙනකම් දේශපාලඥයෝ කෑ ගහ ගන්න ඒවා විවේචනය කරගන්න ඒවා බැන ගන්න ඒවා උද්ඝෝෂණය කරන ඒවා පෙන්නුවම මිනිස්සුන්ට රට එපා වෙනවා. මිනිස්සු හිතනවා මෙහෙම රටකද ජීවත් වෙන්නේ. මං අහනවා මේ රටේ මිනිස්සු සියලු දෙනා ඇතෑරලාද? නෑ. මේ සියලු ප්‍රශ්න අස්සේ උත්තර හොයාගෙන තමුන්ගේ ව්‍යාපාර රැකගෙන තමුන්ගේ කාර්ය මණ්ඩලයට පඩි ගෙවාගෙන බෝනස් ගෙවපු ව්‍යාපාරිකයෝ මේ රටේ ඉන්නවා චතුර මහත්මයා. කවුද නෑ කියන්නේ? මං නම් ගම් එක කියන්නම්. නෑ, දැන් මේ රටේ තියෙන තත්ත්වය මිනිස්සු දැනගන්න එපා. අපි මේවා කියන්න එපා. මේ මිනිස්සුන්ට මේවා හංගන්න බෑනේ. අපි රිපෝට් කරන්නම්, ඕගොල්ලෝ තීරණය කරන්න කියලා කරලා අපි රිපෝට් කරනවා මේක. මං මේක වෛද්‍ය විද්‍යාවෙන් අහන්නම්. යම්කිසි රෝගියෙකුට බරපතල රෝගයක් තියෙනවා, එයා තව සතියකට වඩා ජීවත් වෙන්නේ නෑ. වෛද්‍යවරයා මේක කියන්නේ රෝගියාටද රෝගියාගේ භාරකරුවන්ටද? රෝගියාට කිව්වොත් මොකද්ද වෙන්නේ? රෝගියා ඊටත් කලින් ජීවිතය අතාරිනවා. මගේ අදහස ලංකාවේ කොරෝනා වලට මිනිස්සු බය කරපු ප්‍රමාණයයි පෙන්නපු ප්‍රමාණයයි වැඩි. චන්ද්‍ර ප්‍රතිඵල දෙනවා වගේ පැයෙන් පැය බ්‍රේකින් නිවුස් ගහ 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 මේක පෙන්වන්න පටන් ගත්තා. ඔබ දන්නවද මනෝවිද්‍යාවේ ඔප්පු කරලා තියෙනවා මරණ අනුපාතය වැඩි වෙනවා. සියදිවි හානි කර ගැනීමක් වාර්තා කරාම ක්‍රමයක් එක්ක එතනින් එහාට සියදිවි හානි කර ගැනීමේ ප්‍රවණතාවය වැඩි වෙනවා. ඒකට කියන ආකෘතිගත වීම කියලා. ඔබතුමන්ලා තාප්පවල පින්තූර අඳින කොල්ලෝ කෙල්ලෝ පෙන්නුවම මුළු රටේම කොල්ලෝ කෙල්ලෝ ඈත ගිරාඳුරු කෝටේ ඉන්න කොල්ලෝ කෙල්ලොත් අඳින පටන් ගත්තේ නැද්ද? අනිවාර්යෙන්ම. ඒක තමයි රැල්ල. අර කුරන් කුඹුරු අස්වද්දන තරුණයෝ ටික තව දුරටත් පෙන්නගෙන ගියා නම් මේ රටේ හැම කුඹුරක්ම අස්වද්දනවා. ඒක තමයි රැල්ල. රට යන්න ඉන්න පොලිමට ගිහලා ඔයාලා යනවද? ඇයි යන්නේ? රට එපා වෙලාද? කියලාම ඇහුවම අර කොල්ලෝ වෙන මොනවා කියන්නද? එතකොට ඉන්නේ උන්ටත් හිතෙනවා මේක ඉඳලා වැඩක් නෑ යන්න තමයි ඕනේ. කාටද මයික් එක අල්ලන්නේ? ඒක ප්‍රධාන මාධ්‍ය ජාලේ පෙන්වන්න ඕනද? ඒක රටේ හැම මිනිහෙක්ම දැනගන්න ඕනද? දැන් හරි මාධ්‍ය නිදහස සේරම පෙන්නලා දැන් කරලා තියෙනනේ මොකද්ද කරලා තියෙන්නේ කියනකො මට දැන්? බංකොලොත් වෙච්ච බංකොලොත් වෙච්ච රටක් නේ තියෙන්නේ. අපි අතීතයට යමුකෝ. ඉස්සර උදෑසන රේඩියෝ එක රූපවාහිනිය දැන් මං මොනවද ඇහුනේ? මේ අවදිවන්න අවදිවන්න දීප්තිමත් දිනක උදා වෙලා තියෙනකොට හිතන්නකෝ නිකන් එන ඇඟිලි. ලස්සන සින්දු. දැන් උදේ පාන්දර ඇහෙන්නේ මොනවද? හදිසි අනතුරකින් මෙච්චර මලා කියලා මැරිච්ච විදියක් පෙන්නනවා. ගෑස් පෝලි ටික පෙන්නනවා. උද්ඝෝෂණ ටික පෙන්නනවා. ඔබ හිතනවා එතකොට ජාතියක් නැගිටී කියලා. නැගිටින්නේ නෑ. මේ රටේ මාධ්‍ය මේ වැටීමේ වගකීමෙන් බරපතල කොටසක් බාරගත යුතුයි. පොසිටිව් දේවල් නැතුව නෙවෙයි. අපි පුරුදු වෙලා තියෙන කුණු පෙන්නන්නයි කුණු රහටයි. ඒක වෙනස් කරන්න ඕන. සරලව ගන්න. මේ ගෑස් අර්බුදයත් එක්ක ලංකාවේ සුපිරි වෙළඳ සැල් වලට උයන්න පුළුවන් මුට්ටි දර කෑලි කැපලා පැක් කරලා සුපර් මාකට් එකට ඇවිල්ලා තියෙනවා. කී දෙනෙක් ඕක වාර්තා කරාද කියලා? ඒක වාර්තා කරලා තියෙන මුට්ටිත් ඇවිල්ලා දැන් ඍණාත්මකව. නෑ, ව්‍යාපාරයක් නේ බිහි වෙලා තියෙන්නේ. ව්‍යාපාරිකයෙක් නේ ඉන්නේ. නිර්මාණශීලී චින්තනය නේ තියෙන්නේ. අපි අර ගෑස් පොලිම පෙන්වනවට වඩා දැන් අරක අහම නෙවෙයි කියන්න ඕනේ. මෙන්න අලුත් ව්‍යාපාරික අවස්ථාවක්. ඒතර තමයි අංකුර ව්‍යාපාරිකයෝ බිහි වෙන්නේ. වැදගත් වෙන්නේ ප්‍රධාන නාලිකාවම මම මෙහෙම කොට සමාන වීම නෙවෙයි. ප්‍රධාන නාලිකාවල මොනවද පෙන්වන්නේ කියන එක තමයි වැදගත් සාධකය. අනිවාර්යයෙන්. අපිට ඕන දෙයක් කරලා ප්‍රධානියෙක් වෙන්න පුළුවන් නේ, ප්‍රමුඛයෙක් වෙන්න පුළුවන්. හැබැයි ප්‍රමුඛයාගේ ප්‍රතිපත්ති මොනවද? ප්‍රමුඛයා රටට දෙන ආදර්ශය මොකද්ද? ඒක තමයි අනිත් අයත් අනුගමනය කරන්නේ..